ඒ අම්මට දෙවනි අක්කයි සෑහෙන දොස් කිව්වා. නැන්දෝ ඒ මර කෑ ගහපු පළවෙනි වතාව. අනිත් එක කවුදනේ ආයි කෑ ගහයි ගණන් ගන්නෙ? ඉංගනේ ඕගොල්ලොන්ට තිබුණේ එහෙම chance එකක් අම්බෙච්ච වෙලාවේ පුතාට උණ ගන්න අම්මට මිරිස් කුඩු පාලක් ඇදලා අරින්නනේ. මෙච්චර කාලෙකට අපි මෙහෙ දැක්කේ අයියා මලෝ දෙන්න එකතුලා මිදුලට බැහැලා මරා ගන්නවනේ. අනේ දැන් දෙයනේ කියලා බැරිය අයියා මලෝ දෙන්න එකතු වෙලා මස්නා මරනවා බලන්න. කියා දෙන්න ආදරේ තරම්